ඔන්න අද වීඩියෝ එකකින් මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ මගේ සම කහ පැහැයට පැහැපත්ව තියාගන්න මම පාවිච්චි කරන එක් ස්වභාවික ආලේපනයක් ගැනයි. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු නේද මේ ආලේපනය කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක මග නොහැර බලලා අවසානයේ තෙක් බලලා මේ දේ කොහොමද හරියට හදාගන්නේ කියලා බලන්න. මේ තියෙන කඩල පිටි. මම මෙතනදී මේ හැන්දෙන් ප්‍රමාණයක කඩල පිටි ගන්නවා. කඩල පිටි කියන්නේ අපේ සම සුදු කරන්න අපුරු හැකියාවක් තියෙන දෙයක්. ඉතින් මම මේ වගේ කඩල පිටි හැන්දක් මේ භාජනයට යොදා ගන්නවා. ඊළඟට මම දාගන්නේ මෙන්න මේ පේනවා වගේ සුදු හඳුන් කුඩු. සුදු හඳුන් කුඩු වල මේ ගුණ මම ඔයාලට මේ දැන් ස්ක්‍රීන් එකේ දානවා. ඔයාලට බලා ගන්න පුළුවන්. සුදු හඳුන් කියන්නේ ඉතාම වටිනා ඖෂධයක් අපේ සමට. ඉතින් මම ඒකෙනුත් එක හැන්දක ප්‍රමාණය යොදා ගන්නවා. ඊළඟට මම යොදාගන්නේ කස්තුරි කහ. මෙතනදී ඖෂධීය ගුණය වැඩියෙන්ම තියෙන කස්තුරි කහ යොදා ගන්නවා නම් තමයි. සමහර අයට කස්තුරි කහ දැම්මාම පොඩි දැවෙන ගතියක් තියෙනවා හැමේ. එහෙම අය පාවිච්චි කරන්න එපා. එහෙම අයට සාමාන්‍ය කහ පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අමු කහ යොදා ගන්න පුළුවන්. මේ තියෙන යෝගට් අපේ සම සුදු කරන්න ලොකු හැකියාවක් තියෙන දෙයක් තමයි යෝගට් කියන්නේ. මම මේක පේස්ට් එකක් විදිහට දිය කරගන්න යෝගට් තමයි භාවිතා කරන්නේ. මෙතනදී ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් එක උනත් යොදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ආමන්ඩ් මිල්ක් එක යොදා ගන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ගේ කැමැත්ත පරිදි. මේ තියෙන්නේ දොඩම් හරි ලෙමන් හරි. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට දෙහි හරි පාවිච්චි කරන්න පුළුවන්. වැදගත් වෙන්නේ විටමින් C අඩංගු පැංගිරි කුලය දෙයක් තමයි දාගන්න ඕනේ. ඉතින් මේ විදිහට හොඳින් කලවම් කරන්න ඕනේ මේ මිශ්‍රණය. මේක වඩා හොඳයි ඔයගොල්ලෝ එවලට කියන්නේ අපි අද පාවිච්චි කරනවා නම් මේ පැක් එක දාන විනාඩි 15කට විතර කලින් වගේ මේක හදාගෙන පාවිච්චි කරනවා නම් එතකොට තමයි මේකේ ගුණය වඩා හොඳට අපේ ඇඟට උරාගන්නේ. මෙන්න මේ ප්‍රමාණය ඝනකම හිටින විදිහට ඔයගොල්ලෝ පැක් එක හදාගන්න. තෙත් කරගත්ත හැමත තමයි අපි මේ ආලේපනය ආලේප කරන්නේ. වේලිච්ච හැමත ආලේප කරන්න එපා. ඒ කියන්නේ ඔයගොල්ලෝ වොෂ් එකක් දාලා තිනවා නම් ඉස්සෙල්ලාම හොඳට වොෂ් කරලා ඇඟ ඊට පස්සේ පොඩ්ඩක් වතුර යාන්තම් වගේ තියෙන ඇරලා මේ විදිහට මේ පැක් එක දාන්න පුළුවන්. මම මගේ අතට ගාලා පෙන්නන්නේ. ඉතින් ඔයාලට මේක මුළු ඇඟටම පාවිච්චි කරන්න පුළුවන්, මූණට පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ කිසි ගැටලුවක් නැහැ. මේ විදිහට කවාකාරව අර ස්ක්‍රබ් එකකුත් වෙනවා මේකෙන්. මොකද සුදු හඳුන් කුඩුනේ තියෙන්නේ. ඒකෙදි පොඩි ස්ක්‍රබ් බීමකුත් වෙනවා. ඉතින් මේ විදිහට කවාකාරව පිරිමැදලා අපිට පුළුවන් මේක හොඳට වේලෙනකන් තියාගන්න. එක එක්කෙනාගේ ශරීර උෂ්ණත්වය මත මේක වේලෙන කාලය තීරණය වෙනවා. ඒ හින්දා ඔයගොල්ලන්ට දැනෙනවා මේක වේලෙනකොට අර ස්කින් එක ගොඩක් ටයිට් වෙනවා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේක සාමාන්‍ය වතුරෙන් හොදා අරින්න. උණු වතුරෙන් සෝදා හරින්න එපා. සාමාන්‍ය වතුරෙන් සෝදා හරින්න. මේ තියෙන මම මේ පැක් එක රිමූව් කරගත්තට පස්සේ මේ අත් දෙකේ වෙනස ඔයගලන්ට පේනවා ඇති. අනිත් අතට වැඩිය මේ අත පොඩ්ඩක් අර කහ ගතිය වගේ තියෙනවා. ඒ වගේම ඇල්ලුවම තමයි ඒක ගොඩක් දැනෙන්නේ. හරිම සිනිඳු ගතියක් දැනෙනවා. ස්කින් එක අර ෂයිනි වෙනවා වගේ. ඊට පස්සේ පුළුවන් තමන් පාවිච්චි කරන බොඩි ක්‍රීම් එක හොඳට ගාලා මසාජ් කරන්න මේ ආකාරයෙන්. මම මෙතනදී පාවිච්චි කරන්නේ මගේ සාමාන්‍ය මම පාවිච්චි කරන බොඩි ක්‍රීම්ස් වර්ග කිහිපයක්ම තියෙනවා. මෙතනදී මම පාවිච්චි කරන්නේ ඩෝව් එක. ඒකත් ගොඩක් හොඳයි ස්කින් එකට. ස්කින් එකේ ගොඩක් තෙතමනය රඳා පවත්වනවා එකෙන්. බොඩි ක්‍රීම් එකක් ගෑවට විතරක් මදි. ඒක හොඳට මේ විදියට ගාලා හොඳට එකෙන්
මසාජ් කිරීමක් කරන්න අවශ්‍යයි. එතකොට තමයි අපේ ස්කින් එකට හොඳට රුධිර සැපයීම හොඳට වේගවත් වෙලා අර අපේ දාපු පැක් එකකින් ලැබෙන දේ උනත් හොඳට පේන්න ගන්නෙ. මේක ටිකක් හොඳට ස්කින් එකට උරා ගත්තට පස්සේ ඊළඟට මම කරන්නේ ඔයාලට ඉස්සරහදී බලා ගන්න පුළුවන්. දැන් පේනවනේ ඔයගොල්ලන්ට අනිත් අත් දෙකේ වෙනස. මේක මේ එක දවසක් දැන් මම මෙහෙම තියනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක සතියට දෙපාරක් විතර දාන්න. ඒක තමන්ගේ ස්කින් එක අනුව ඔයගොල්ලෝ ගලපගෙන කරන්න. හරිම සිනිඳු ගතියක් දැනෙනවා ස්කින් එකේ. ඒ වගේම හොඳ ෂයින් එකක් තියෙනවා. ඒ වගේම හරි ලස්සන කහ පහයක් ගන්නවා ස්කින් එක. මෙන්න මේ ආකාරයට ඔයගලන්ට තව කෙනෙක්ගේ ආධාරයෙන් වුණත් මුළු ඇඟටම මේ පැක් එක දාගන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ අර මොයිස්චරයිසර් එක බොඩි ක්‍රීම් එක හරිය ඇඟට උරාගත්තට පස්සේ මේ වගේ කොකනට් ඔයිල් එක අරගෙන සුදු පොල් තෙල් එක මේක පොඩ්ඩක් ඝන වෙලා තියෙන්නේ. මේ විදිහට ගාලා තවත් මම හොඳට මසාජ් කරනවා. මම අර කලින් කිව්වා වගේ මේ විදිහට මසාජ් කිරීමෙන් තමයි අපේ ගොඩාක් හොඳ ස්කින් එකක් අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. පැක් එකක් නොදැම්මත් ඔයගොල්ලෝ දිනපතා යම්කිසි ඔයගොල්ලෝ ගාව තියෙන මොනවාම හරි බොඩි ක්‍රීම් එකක් ගාලා හොඳට වොෂ් එකක් දාගත්තට පස්සේ රිලැක්ස් වෙලා ඊට පස්සේ මේ විදිහට බොඩි ක්‍රීම් එකක් ගාලා ඔයගොල්ලන්ට මේ විදිහට අඩුම ගානේ විනාඩි 5ක 10ක හරි මසාජ් එකක් Tamanටම දාගන්න පුළුවන් නම් ඒක හරි ප්‍රබෝධමත් වෙනවා ඔයගොල්ලන්ගේ හැම. ඒ වගේම හරි ලස්සන වෙනවා. ඉතින් මේවා බොහොම සුළු දේවල්නේ Tamanටම කරගන්න පුළුවන් දේවල්නේ. ඉතින් මේ වගේ දේවල් කරාම ගොඩක් ඔයගලන්ගේ ස්කින් එක හොඳ තත්ත්වෙන් තියාගන්න පුළුවන්. මේ බොඩි පැක් එක ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඕනම ස්කින් එකකට පාවිච්චි කරන්න පුළුවන්. ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මේ කඩල පිටි මිශ්‍රණය ඔයගොල්ලන්ට ඉතුරු වුණා තින් මේ විදියට මේ පේනවා වගේ අයිස් කියුබ් විදියට හදලා ගොඩක් කාලයක් වාට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ අවුවට ගිහිල්ලා ආවට පස්සේ හැම රතු වෙලා පිච්චිලා වගේ තියෙනවා නම් මේක පොඩ්ඩක් ආලේප කරලා පොඩ්ඩක් ටික වෙලාවක් ඉඳලා සෝදා හරින්න පුළුවන්. ඒ වගේම හැමේ අර සිදුරු වගේ තියෙනවා නම් ඒ වගේ වෙලාවටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. විවිධ අවස්ථාවලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ පේස්ට් එක ඔයගොල්ලන්ගේ මුළු ඇඟේම උනත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් හදලා බලලා මට මෙසේජ් එකක් දාන්නකෝ, කමෙන්ට් එකක් දාන්නකෝ.